ඔයාලා දන්නවා මේ වෙනකොටත් Windows 11 කියන දේ අපිට යථාර්ථයක් බවට පත් වෙලා තියෙනවා, ඇත්තක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තක් බවට පත් උනේ 24 වෙනිදා ලංකාවේ වෙලාවෙන් 8:00ට පැවැත්වුණු Microsoft ලගේ keynote event එකත් එක්ක ඒගොල්ලෝ announce කරා ඒගොල්ලන්ගේ අලුත්ම Windows 11 operating system එක. ඉතින් මේක ලංකාවේ ඉන්න ගොඩක් දෙනෙක්ට සමහර වෙලාවට install කරගන්න බැරි වෙයි. ඉතින් ඒ හේතු මොනවද? ඇත්තටම මේක කොහොමද ඉන්ස්ටෝල් කරන්නේ සහ මේක ඉන්ස්ටෝල් කරනවා නම් ඔයාලගේ PC එකේ තියෙන ස්පෙක් එක මොන වගේ වෙන්න ඕනද කියන දේ ගැන තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. එහෙනම් channel එකට අලුත් කෙනෙක් නම් ඒ වගේම අපේ channel එකේ වීඩියෝ එකක් බලන්නේ පළවෙනි පාරට නම් අනිවාර්යයෙන්ම පහලා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන videos ඉක්මනටම ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා බහ නැතුව අද අපි බලමු ඇයි ඔයාලගේ PC එකට Windows 11 ඉන්ස්ටෝල් කරන්න බැරි සහ මේ Windows 11 ඉන්ස්ටෝල් කරනවා නම් ඔයාලගේ PC එකේ තියෙන ස්පෙක් එක මොන වගේද කියලා. Microsoft ලා කියපු දේ ඒගොල්ලෝ විසින්ම කඩ කරමින් ඒ කියන්නේ Windows 10 රිලීස් කරද්දී ඒගොල්ලෝ කිව්වා ආයේ Windows අලුතෙන් කිසිම OS එක රිලීස් වෙන්නේ නැහැ, Windows 10 වලටම තමයි feature updates දීදී තියාගන්න කියලා. ඉතින් ඒක ඒගොල්ලෝ විසින්ම කඩ කරමින් මේ වෙනකොට Windows 11 officially announce කරලා තියෙනවා. හැබැයි තාම release කරලා නැහැ. announce කරලා විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති මීට සතියකට විතර කලින් මේකේ demo එක release වුණා. එහෙමත් නැත්නම් preview build එක release වුණා. ඉතින් මේකේ තිබ්බ features වලට ගොඩක්ම සමාන විදිහේ OS එකක් තමයි මේ වෙනකොට Windows 11 කියලා මේ Microsoft ලා විසින් launch කරලා තියෙන්නේ. එහෙමත් නැත්නම් announce කරලා තියෙන්නේ. ඉතින් මම ඔයාලත් එක්ක කලින් වීඩියෝ එකේදී කතා කරා මොන features ද මේ demo version එකේ එහෙමත් නැත්නම් මේ preview build එකේ තියෙන කියන දේ ගැන. ඉතින් ඔයාලා තාමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ පේන කාඩ් එකකින් ගිහිල්ලා මේ වීඩියෝ එක ඔයාලට බලන්න හැකියාව තියෙනවා. මොකද මේ preview build එකේ තිබ්බ ගොඩක් features වලට සමාන වෙන විදිහට තමයි මේ Windows 11 official OS එක release වෙලා තියෙන්නේ. ඉතින් මේක ගොඩක්ම සමානයි නෙමෙයි, සම්පූර්ණයෙන්ම සමානයි, කිසිම වෙනසක් නැහැ. හැබැයි පුංචි වෙනස්කම් කීපයක් තියෙනවා. ඒ වගේම ලංකාවේ මේ වෙනකොට ගොඩක් දෙනෙක් දැනෙන ප්‍රශ්නයක් තමයි අපේ PC එකට මේක දාන්න බැයිද? ඒ වගේම PC එකට කවද්ද මේක අප්ඩේට් එකක් විදිහට එන්නේ? එහෙම නැත්නම් කොහොමද අපි මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියන එක. ඉතින් ඔයාලා මුලින්ම දැනගන්න ඕන ඔයාලගේ PC එකට මේක ඉන්ස්ටෝල් කරන්න නම් මොනවද තියෙන්න ඕන මිනිමම් රික්වයර්මන්ට්ස් කියලා. ඉතින් ඇත්තටම මේ වෙනකොට මේගොල්ලෝ රිලීස් කරලා තියෙනවා හෙල්ත් එක. ඒ කියන්නේ ඔයාලගේ PC එක මේක ඉන්ස්ටෝල් කරන්න කම්ෆර්ටබල්ද කියලා බලන්න පුළුවන් පොඩි හෙල්ත් චෙක් එකක්. ඉතින් මේකෙදි ඇත්තටම ගොඩක් දෙනෙක්ට වෙච්ච ප්‍රශ්නයක් තමයි මේක හැම කෙනෙක්ගේම වගේ ගොඩක් දෙනෙක්ගේ මේක ෆේල් වුණා. ඉතින් මේකට හේතුව මොකද්ද කියන එක ගැන අද කතා කරනවා. ඒ වගේම ඔයාලට මේක අප්ඩේට් එකක් විදිහට එයිද නැද්ද කියන එක ගැන අද අපි කතා කරනවා. මුලින්ම බලමු මේකේ මොන වගේ ස්පෙක් එකක්ද සඳහන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් ගත්තොත් Windows 10 install කරද්දී ඔයාලට සාමාන්‍යයෙන් 64-bit processor එකක් එක්ක 1 GHz speed එකක් තියෙන processor එකක් තිබ්බොත් හොඳටම ප්‍රමාණවත් වෙනවා. හැබැයි මෙතනදී මේ requirement එක ටිකක් විතර වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ 1 GHz processor එකක් එක්ක ඔයාලට dual core CPU එකක් තියෙන්න ඕනේ. ඒ වගේම 64-bit CPU එකක් තමයි අවශ්‍ය වෙන්නේ මේක install කරනවා නම්. ඉතින් මේක මෙතනදී මේගොල්ලෝ mainlyම කියලා තියෙන දෙයක් තමයි අනිවාර්යයෙන්ම ඔයාලගේ CPU එක cost දෙකකට වැඩි වෙන්න ඕනේ කියන එක. ඊට අමතරව 4 GB ඒ කියන්නේ 4GB RAM එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාලට මතක ඇති Windows 10 අපි install කරනකොට සාමාන්‍යයෙන් අපිට 20GB වගේ space එකක් තමයි අවශ්‍ය වෙන්නේ free space එක විදිහට. ඉතින් මෙතනදී ඒ දේ ගොඩක් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී මේගොල්ලෝ සාමාන්‍යයෙන් free space එක විදිහට 64GB ඉල්ලලා තියෙනවා අපේ hard එක ඇතුලේ. ඔයාලා දන්නවා මේ වෙනකොට අපි සාමාන්‍යයෙන් PC එකක් assemble කරනකොට සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ 128GB SSD එකක්, එහෙමත් නැත්නම් 256 SSD එකක්. ඉතින් කලාතුරකින් තමයි 512 1TB වගේ SSD use කරන කට්ටිය හම්බෙන්නේ. ඉතින් ඒක ඔයාලා දන්නවා ඔයාලගේ budget එකේ හැටියට ඔයාලා use කරන සාමාන්‍යයෙන් 128 එහෙමත් නැත්නම් 256 SSD එකක්. ඉතින් මෙන්න මේ 128 256 SSD එකෙන් ඔයාලට 64GB වෙන් කරන්න වෙනවා Windows 11 ඔයාලා install කරන්න හිතාගෙන ඉන්නවා නම්. ඒ වගේම ඉතුරු ස්පේස් එක තියාගන්න වෙනවා ඔයාලගේ Premiere Pro, After Effects එහෙමත් නැත්නම් Photoshop වගේ ඔයාලා ක්‍රියේටිව් වැඩ කරන කෙනෙක් නම් මේ apps ටික install කරගන්න. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති මේ Windows 11 Windows 10 එක බලනකොට කොච්චර දුරකට වෙනස් වෙලා තියෙනවද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මේක comfortable වෙන්න නම් එහෙමත් නැත්නම් මේ Windows 11 ඔයාලට install කරන්න පුළුවන් වෙන නම් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ ඊළඟ දේ තමයි අනිවාර්යයෙන්ම ඔයාලගේ PC එකේ graphic DirectX 12 තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාලට අනිවාර්යයෙන්ම Microsoft account එකක් තියෙන්න ඕනේ. ඒ වගේම මේක ඔයාලගේ PC එකට install කරන වෙලාවේදී
ඔයා අනිවාර්යෙන් PC එක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකට සම්බන්ධ කරන්නත් අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ කාරණා කීපෙම ඔයාලට සපුරා ගන්න පුළුවන් නම් ඔයාලගේ PC එකේ ස්පෙක් එක තියෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා මේ Windows 11 OS එක රිලීස් වෙච්ච ගමන් OEME කිය එකක් හරි crack එකක් හරි use කරලා දාගන්න. මේ වෙනකොට ලංකාවේ කවුරුත් original Windows use කරන්නේ නැහැ. ගොඩක් කට්ටිය crack එකක් එහෙමත් නැත්නම් OEME කිය එක කරා තමයි Windows install කරලා තියෙන්නේ. හැබැයි ඔයාලා lap එකක් මිලදී ගන්නකොට ඔයාලට බොහෝ දුරට හම්බෙන්නේ genuine Windows. ඉතින් ඒ හින්දා ඔයාලා බය වෙන්න එපා. ඔයාලා lap එකක් use කරන කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම මේ Windows 11 OS එක officially release කරපු ගමන් ඔයාලට update එකක් විදිහට එනවා. ඔයාලා Windows 10 නම් use කරමින් ඉන්නේ. ඉතින් මේ Windows 11 කියන දේ update එකක් විදිහට ඔයාලට එන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම මේ වෙනකොට පාවිච්චි කරන device එකේ Windows 10 operating system එක විදිහට තියෙනවා නම් විතරයි. Windows 7 XP Windows එතකොට Windows 8 වගේ use කරන දේවල් තියෙනවා නම් ඔයාලට මේක හම්බ වෙන්නේ නැහැ. ඔයාලා අනිවාර්යයෙන්ම මේක update එකක් විදිහට ගන්න නම් ඔයාලට Windows 10 use කරන device එකක් තිබීම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මෙතනදී ගොඩක් දෙනෙක්ට highlight වෙච්ච දෙයක් තමයි මේ දීලා තියෙන health check app එකෙන් ඔයාලගේ PC එකේ health check එක fail වෙන එක. ඉතින් මම කලින් කිව්වා වගේ මෙතනදී වෙලා තියෙන්නේ ඔයාලගේ trusted platform module එක off වෙලා තියෙන එක. ඉතින් ඔයාලගේ මේ වෙනකොට තියෙන්නේ i9 එහෙමත් නැත්නම් Ryzen high performance machine එකක් වුණත් ඔයාලගේ PC එකේ spec එක මීට වැඩිය ගොඩක් වැඩි වුණත් ඔයාලගේ මේ TPM on වෙලා නැත්නම් enable වෙලා නැත්නම් motherboard එකේ මේක fail වෙනවා අනිවාර්යයෙන්ම. ඒ හින්දා අනිවාර්යයෙන්ම machine එක restart කරලා BIOS වලට ගිහිල්ලා BIOS වලින් AMD නම් FTPM ඒ වගේම Intel නම් IPT කියන option දෙක අනිවාර්යයෙන්ම on කරගන්න enable කරගන්න. එහෙම වුණොත් ඔයාලගේ මේ check එක අනිවාර්යයෙන්ම pass වෙනවා. pass වෙලා ඔයාලගේ machine එක එහෙමත් නැත්නම් ඔයාලගේ PC එක මේ Windows 11 install කරන්න සූදානම් කියලා ඔයාලට මේ check එකේදී බලා ගන්න හැකියාව තියෙනවා. මම දන්නවා මේ වෙනකොට ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ test එක pass වුණත් ඇයි අපිට Windows 11 OS එක ගන්න බැරි කියලා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට ලංකාවේ ගොඩක් දෙනෙක් use කරන්නේ crack software. එහෙමත් නැත්නම් crack OS. ඉතින් ඔයාලා දන්නවා ගොඩක් වෙලාවට අපි use කරන්නේ උනත් ඒ කියන්නේ කතා කරන මම ඔයා use කරන්නේ Microsoft Windows වල සමහරවිට crack version එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් OEME කිය එකක් දාපු version එකක් වෙන්නත් පුළුවන්. ඉතින් සමහර වෙලාවල් වලදී ඔයාලා මේ OEME කිය එකක් දාලා තියෙනවා නම් එහෙමත් නැත්නම් crack කරලා තියෙනවා නම් මේ Windows operating system එක ඔයාලට මේ OS එක එහෙමත් නැත්නම් මේ අලුත් update එක Windows 11 update එක එන්න තියෙන chance එක ටිකක් අඩු වෙනවා. මොකද මේක ඒගොල්ලෝ ගාව නැහැ. ඒ කියන්නේ ඔයාලගේ device එක ඒගොල්ලෝ ගාව register වෙලා නැති හින්දා. ඉතින් මේ වෙනකොට ඔයාලා genuine Windows use කරන කෙනෙක් නම් ඔයාලා කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාලට අනිවාර්යයෙන්ම මේ Windows 11 update එකක් විදිහට ඔයාලගේ PC එකට එහෙමත් නැත්නම් lap එකට අනිවාර්යයෙන්ම එනවා. ඉතින් ඔයාලා lap එකක් use කරන කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම මේ Windows 11 operating system එක එනවා update එකක් විදිහට. මොකද lap වලට සාමාන්‍යයෙන් genuine Windows තමයි එන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපේ PC එක assemble කරනකොට තමයි අපි වෙනම Windows install කරලා මේකට OEME key එකක් දාගන්න. එහෙම නැත්නම් අපි crack කරලා තමයි use කරන්නේ. ඉතින් මෙතනදී තමයි අපිට ප්‍රශ්නේ වෙන්නේ. මේක සමහරවිට එන්නත් ඉඩ තියෙනවා, නොඑන්නත් ඉඩ තියෙනවා. ඉතින් මේක ගැන මම අනිවාර්යයෙන්ම ඉස්සරහදී ඔයාලව අප්ඩේට් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම subscribe කරලා notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේක ගැන අප්ඩේට් එකක් දීපු ගමන් ඔයාලට ඉක්මනටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් Windows 11 ඔයාලගේ machine එකට support කරන්න නම් ඊළඟට තියෙන්න ඕන ස්පෙෂල්ම දේ තමයි ඔයාලගේ machine එක 8 gen වත් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා දන්නවා මේ වෙනකොට 3rd gen 4th gen 5th gen ඒ වගේම 7th gen වගේ generations ගොඩක් තියෙනවා. ඉතින් මේ වෙනකොට Windows 11 support කරනවා නම් ඔයාගේ PC එක එහෙමත් නැත්නම් ඔයාගේ lap එක අනිවාර්යයෙන්ම generation 8 එක pass කරලා තියෙනවනේ. එහෙමත් නැත්නම් generation 8 එකේ වෙන්න ඕනේ. ඉතින් ඔයාලා දන්නවා ඔයාලා machine එක assemble කරන්න යනකොට එහෙමත් නැත්නම් lap එකක් ගන්න යනකොට ඔයාලා මේකේ processor එක බලනවා. සාමාන්‍යයෙන් i3 එකක් ගන්නකොට i3 එකේ මොන generation එකද කියලා බලනවා. i3 වල generation කීපයක් තියෙනවා. මේ වෙනකොට latestම generation එක තමයි 9 10 ඒ වගේම 11. ඉතින් 11 නම් මේ මෑතකද රිලීස් වුණේ. ඒත් එක්කම මේ වෙනකොට ගොඩක් පොපියුලර් වෙලා තියෙන 9 generation එක ඒ වගේම 10 generation එක. ඉතින් ඔයාලා ගොඩක් ගන්න ගියපුවාම PC එකක් එහෙම නැත්නම් lap එකක් ඔයාලා බලන දෙයක් තමයි මේක i3 මොන generation එකද? එහෙමත් නැත්නම් මේක i5 මොන generation එකද කියන එක ගැන. ඉතින් මෙන්න මේ generation එක තමයි අපිට බලපාන ඊළඟ කාරණාව වෙන්නේ මේ Windows 11 අපේ PC එකට install කරනකොට එහෙමත් නැත්නම් lap එකට install කරනකොට. ඔයාලා අනිවාර්යයෙන්ම මේක 8 generation processor එකක් තියෙනවනේ. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන processor එකක් තියෙනවා නම් ඔයාලට මේක පහසුවෙන්ම ඔයාලගේ machine එකට install කරගන්න හැකියාව තියෙනවා.
ඒ වගේම ඔයාලට මේක ඇතුලේ යූස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ඉවෙන්ට් එකේදී ගොඩක් විශේෂ වෙච්ච දෙයක් තමයි මෙතනදී Android apps ඔයාලට direct මේ PC එකක් ඇතුලේ එහෙමත් නැත්නම් Windows 11 ඇතුලේ යූස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඇත්තටම compatibility එක පැත්තෙන් බැලුවොත් එහෙම ඒගොල්ලෝ නම් කියන්නේ ගොඩක් smooth විදිහට ඒ වගේම ගොඩක් ස්පීඩ් එකෙන් මේ දේවල් යූස් කරන්න හැකියාවක් තියෙනවා කියලා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට මේ වීඩියෝ එක බලනවා ඇති Free Fire play කරන කට්ටිය එහෙමත් නැත්නම් PUBG play කරන කට්ටිය. ඉතින් ඔයාලා මේ වෙනකොට හිතන දෙයක් තමයි මේක රිලීස් වෙච්ච ගමන් ඉන්ස්ටෝල් කරගත්තොත් අපිට PUBG PC එකෙන් play කරන්න පුළුවන් කියන එක. සමහර වෙලාවට මේකේ compatibility එක අතින් මේ හැකියාව නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා බොහෝ දුරට ඒක ගොඩක් දුරට ට්‍රස්ට් කරන්න එපා. ඒක සාමාන්‍යයෙන් මැද තියාගෙන ඔයාලගේ ගේම්ස් සෙල්ලම් කරන්න. මොකද මම හිතන්නේ මේ දේ ගොඩක් වෙලාට සාර්ථක වෙයි කියලා. සාමාන්‍යයෙන් එමියුලේටර් එකක් කරා වුණත් අපි සෙල්ලම් කරනකොට යම්කිසි ෆේල්ස් වගේ දේවල් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ගොඩක් මේගොල්ලෝ highlight කරලා කියපු දෙයක් තමයි මෙන්න මේ Android apps මේ release වෙච්ච Windows 11 OS එක ඇතුළේ run කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව කියලා. ඉතින් අපිට මේක හරියටම officially release වෙලා අපිට මේක test කරලා බලන්නේ නැතුව අපිට මේක හරියටම කියන්න බෑ මේක හරියයිද නැද්ද කියලා. ඉතින් ඒක තමයි මම දකින ෆේල් එකක් විදිහට මෙතනදී දකින්නේ. ඒතරම මේක ෆේල් එකක් නෙමෙයි. මේක ඇත්තටම අපිට ෂුවර් නැති කමක් මෙතන තියෙන්නේ. ඉතින් මේක රිලීස් වෙලා හරියටම ඔෆිෂියල් version එක ආවට පස්සේ ඔෆිෂියලි මේක රිලීස් වුණාට පස්සේ අපි බලමු මේකෙදි ටෙස්ට් එකක් කරලා මේක කොච්චර accurate විදිහට මේක තුළ වැඩ කරනවද. ඒ වගේම emulator එකක් සහ මේකක් මොන විදිහටද මේ games වලට comfortable වෙන්නේ. ඒ වගේම මේ apps වලට comfortable වෙන්නේ කියන එක ගැන. ඉතින් mainly මට කියන්න උවමනා වෙලා තිබුණේ මෙන්න මේ ටික. ඉතින් ඔයාලගේ PC එකෙත් ඔයාලා original Windows use කරනවා නම් කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාලට අනිවාර්යයෙන්ම මේ Windows 11 OS එක අප්ඩේට් එකක් විදිහට ඔයාලගේ ලැප් එකට එහෙම නැත්නම් PC එකට හම්බ වෙනවා. හැබැයි OEME කී එකක් හරි crack version එකක් හරි use කරනවා නම් මේක ගැන ඔයාලා ටිකක් සලකා බලන්න වෙනවා. මේක ගැන අපිට ටිකක් හොයන්න වෙනවා. මේකට හම්බ වෙයිද නැද්ද කියන එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම මේකට මට උත්තරයක් හම්බෙච්ච ගමන් එහෙමත් නැත්නම් මේක දාගන්න පුළුවන් ක්‍රමයක් හම්බෙච්ච ගමන් මම ඔයාලත් එක්ක share කරගන්නත් හිතාගෙන ඉන්නවා. එහෙනම් subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන videos ඉක්මනටම ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු අනිවාර්යෙන් පහලින් comment කරන්න. ඒ වගේම මේක ගැන ඔයාලගේ අදහස මොකද්ද? ඒ හැමදේම පහලින් comment කරන්න අමතක කරන්න එපා. මොකද ඔයාලගේ comment එක මට ගොඩක් වටිනවා. මේ වගේ videos ඔයාලත් එක්ක share කරගන්න. ඒ වගේම details ඔයාලත් එක්ක share කරගන්න. එහෙනම් අනිවාර්යයෙන්ම කලින් වගේ subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඔයාලගේ comment එක පහලින් comment කරන්න. නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ හොඳ නම් like එකක් දාලා මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනවා.